හොඳට ආදරය කරන්න. හොඳට ආදරය කරන්න. කරුණාවක් එක්කම. කරුණාව එක්ක ආදරය කරපුවාම කවදාවත් හානියක් කරන්න බෑ. ඇයි ඒ? කරුණාව තියෙනවා. මතකද අර මම මේ කාරණේ ඉස්මතු කරන එක හරිද වැරදිද දන්නේ නෑ. කොළඹ විශ්වවිද්‍යාලේ තුරංග තරඟ පිටිය ගාව හම්බෙන්න එන්න කියලා සර්ප්‍රයිස් කරන්න බෙල්ල කපන්නේ. කොහොමද එහෙම කරන්නේ? මාතර පැත්තේ මං දැක්ක අවුරුදු 16 17 පැටව් පීයකින් ඇනගෙන ඇනගෙන යන්නේ. කොහොමද එහෙම කරන්නේ? අර පුරුද්දක් නැතිකම කරුණාවන්ත හදවතක් ඇති වෙලා. එතකොට ඔය දරා ගන්න බැරි එක කවදාවත් අම්මා තාත්තා වෙනුවෙන් කඳුලක්වත් අලන්නේ නෑ. මාස දෙක තුනක ප්‍රේම සම්බන්ධතාවයක් වෙනුවෙන් අර නේ කවුරුද හැඬුවේ කාටද රිදුනේ නේ දුම්රිය මොහොතක් නතර වුණේ. කෝච්චිය විතරනේ නැවතුනේ මිනිය පටව ගන්න පෙට්ටියට. මොකක් හරි වුණාම අන්තිමේට කවුරුවත් නෑ. ප්‍රේම සම්බන්ධතාවයේ තියාගන්න මතක තියාගන්න වෙනස් වෙනවා කියලා. අවුරුදු 10 11 ප්‍රේම සම්බන්ධතා තිබිලා විවාහ වෙලා දරුවෝ හදලා කොච්චර තියෙනවද නේ ඩිවෝස් වෙන ඒවා. මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවා. වෙනස් වෙන්න කලින් තේරුම් ගන්න වෙනස් වෙනවා කියලා. ඒවා හරි තාවකාලික දේවල්. මොකක්ද මේ ලෝකේ තාවකාලික නැත්තේ? හැම එකක්ම තාවකාලිකයි. තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් මම මේ කියන්නේ. විවාහ වෙන තරුණ තරුණියෝ දැනගන්න ඕන, ඉගෙන ගන්න ඕන පාඩමක් තමයි මේ අර අනෙකාගේ මතයට ගරු කරන්න, අනෙකා ඉවසන්න, අනෙකාගේ වෙනස් වීම දරා ගන්න බැහැ නම් ඇත්තටම කසාද බඳින්න එපා. මොකද ඒ අපේ තීරණවල බලපෑම සහ ඒ වගේ විපාක විඳින්නේ අහිංසක දරුවෝ. එතකොට ලිංගිකත්වය කියන කාරණය මේවා නිකන් සෙල්ලමකට ගන්න එපා. අර ලිංගික අධ්‍යාපනය කියන එක මගේ පුද්ගලික අදහස රටකට ඕනේ. අනිවාර්යෙන්. වෙන්නේ කොහොමද, කෙරෙන්නේ කොහොමද, ආරක්ෂිත කොහොමද, අනාරක්ෂිත කොහොමද කියන එක උගන්වන්න ඕනේ. මම බොහොම සතුටුයි ඔබ වහන්සේ වගේ තරුණ භික්ෂුවක් මේ පිළිබඳ විවෘතව කතා කිරීම. ඒ හින්දා මොන චෝදනාවක් සමහර විට මේකට හාමුදුරුවන්ට ඔවා ගැලපෙනවද කියලා කවුරු හරි කියයි. නමුත් අපි කියන්නේ නැත්තම් කවුද මේවා කියන්නේ? ඒ ලිංගිකත්වය කියන එක අතිශය පුද්ගලික කාරණයක්. නමුත් ඒ තුලින් සමාජයට හානියක් වෙන්න නරකයි. එකක් ලෙඩ රෝග, අනිත් එක මේ දරුවෝ ජීවිත ළමා නිවාසවල කොච්චර දුක් විඳිනවද? අම්මගේ තාත්තගේ උණුහුම නැතුව. ඒ හින්දා අර තමන්ගේ පහත් ආසාවන් සන්තර්පණය කරගන්න එපා. ඒකේ කෙලවර බොහෝ දුරට ජීවිතයක් වන්දි ගෙවනවා. සමහරට දරුවෝ තනි වෙනවා, බිරිඳ තනි වෙනවා, අනිත් පැත්තෙන් සමහරට ඒ පිරිමියා තනි වෙන්න පුළුවන්. ඒකේ පීඩාව පළල කොච්චරද කියලා අපිට කියන්න බෑනේ. ජීවිත කඩා වැටෙනවා. සමහර උදවිය ඉන්නවා මේ දරුවෝ හදන එක සෙල්ලමකට කරනවා. ඒ කියන්නේ අර බැන්දොත් දරුවෝ හදන්න ඕන කියලා එකක් නෑ. දරුවෝ වදන්න හදන්න පුළුවන් නම් විතරක්. ඒ වගකීම ගන්න පුළුවන්. වගකීම ගන්න පුළුවන්. නැත්තම් දෙන්න එකට ඉන්න. ඒකේ ප්‍රශ්නයක් නෑ. අද ඇත්තටම එහෙම ගොඩක් තරුණ තරුණියෝ ඉන්නවද? ඉන්නවා ප්‍රශ්නයක්. ඒ කියන්නේ අර පුත්තාවත්තු මනුස්සාන දරුවෝ කියලා කියන්නේ සම්පතක් තමයි. ඒ සම්පත නඩත්තු කරන්න පුළුවන් නම් විතරක් හදන්න වදන්න. සමාජෙට පේන්න දේවල් කරන්න ඕනේ නෑ. කිසිසේත්ම අවශ්‍ය නෑ. මේ ගොඩක් වැරදිලා තියෙන අපිට වඩා ලෝකයා පිනවන්න ගිහිල්ලා කටයුතු කරනකොට මිනිස්සුන්ට වරදිනවා. එතකොට ඔය දික්කසාද වීම බරපතල ගැටලුවක්. සීසීකඩ විසිරිලා පවුල් විනාශ වෙලා. විවාහයට කලින් හිතන්න ඕන ඒවා ගොඩක් තියෙනවා. සල්ලි ලස්සනයි. ඒ අර වචන වලින් හරඹ දක්වනව නේද? විවාහ වෙලා ඉන්න මේ අර මොකද්ද ඒ අවදිය? විවාහයට පෙර අර ප්‍රේම සම්බන්ධතාවය පවත්වන කාලේ ඒවා මත කසාද බඳින්න එපා. බලන්න. එක්කෙනෙක් කතා කරනකොට එක්කෙනෙක් නිමෙනවද කියලා. නිමෙන්න එපැයි. එකට එක කියනවද නැද්ද කියන එක බලන්න. එතකොට බෝධිසත්වයෝ මුළු සංසාරෙම පතාගෙන ආවේ කවුද? යශෝධරාවිය, උත්තමාවිය. යශෝධරා දේවිය මුළු සංසාරෙම පතාගෙන ආවේ කවුද? බෝධිසත්වයෝ සිද්ධාර්ථ කුමාරයා. කසාදේ හරි වැදගත් නිවන් දකින්න. කසාදේ හරි වැදගත් විමුක්තියට. මොකද පවුල් පන්සල් වගේ තියෙන්න එපැයිනේ. පවුල අපාය වගේ තිබිලා හරියන්නේ නෑ. ඒ නිසා අවසාන වශයෙන් මම යෝජනා කරනවා. ගෙදර බිරිඳටවත් දරුවෙකුටවත් ස්වාමියාටවත් තෝ කියලාවත් කතා කරන්න එපා. නිකමටවත් ගෙදරක කුණුහරුපයක් කියන්න එපා. වරදින්න පුළුවන්. අතපසු වීම් වෙන්න පුළුවන්. අමතක වෙන්න පුළුවන්. බැරි වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, නොසලකා හරින්නත් පුළුවන් හිතලම. කමක් නෑ. අසත්පුරුෂයෙක් නම් වෙන්න එපා. අනෙකගේ තියෙන කැතකමට, අනෙකගේ තියෙන අසත්පුරුෂකමට අපේ තියෙන මනුස්සකම නැති කරගන්න එපා.